ආයිබෝවන් අදත් ඔයාලා හැම දෙනෙක්ම යූත් එකේ ගරාජ් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ලංකාවේ කායකක් තියෙන මිනිස්සෙක්ට මේ කායක පාවිච්චි කරන්න පුළුවන් ද බැරිද කියන කාරණය ගැන. විශේෂයෙන්ම මේ COVID-19 වසංගත තත්ත්වය ඇතිවීමත් එක්ක ෆිනෑන්ස් දාලා වාහන ගත්ත කට්ටියට මේ වෙනකොට ඒ වාහන නඩත්තු කරගන්න පුළුවන්ද? මේ වාහනවල ගමනක් බිමනක් ගිහින් එන්න පුළුවන්ද? ඒ වගේ වටපිටාවක් ලංකාවේ තියෙනවද කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකට කලින් අපි වීඩියෝ එකක් දැම්මා ලංකාව IMF එකට ගියොත් දැන් තියෙන තත්ත්වෙත් එක්ක වාහන ගෙන්න ගන්න බෑ කියලා. එතකොට ඔයාලට හිතෙන්නේ නැති යූත් එකේ ගරාජ් එකම කලින් වීඩියෝ එකක් දැම්මා ලංකාව IMF එකට ගියොත් වාහන ගේන්න පුළුවන් කියලා. මොකද්ද මේ හතර බීරි කතාව? ඇත්තට මෙතන කිසිම වරදක් නැහැ. මොකද ඒ දවස්වල අපි IMF එකට ගියා නම් ඒ දවස්වල ලංකාව සතුව ඩොලර් බිලියන 4ක විතර සංචිත තිබ්බා. එතකොට අපේ ණය ප්‍රතිව්‍යුහගත කරගෙන තවත් ණය මුද්‍රක් එහෙමත් නැත්නම් ආධාර ප්‍රමාණයක් ලබා ගත්තා නම් අපේ රට සතුව ඩොලර් බිලියන 8ක විතර සංචිත තියෙනවා. මේත් එක්කම අපි ණය ශ්‍රේණිගත කිරීම වල පල්ලෙහාට වැටෙන්නෙත් නැහැ. මේ වගේ කරුණු කාරණා ගොඩාක් සම්බන්ධ වෙලා අපේ රටට අලුත් වාහන එන්න විශාල ඉඩකඩක් තිබ්බා. හැබැයි ඉතින් ඒ දේ හැමුන්නේ නැහැ. මේ වෙනකොට ලංකාවේ පෙට්‍රල් ඩීසල් ගෑස් මේ හැම දෙයක්ම නැහැ. අපේ රට සතුව දැන් තියෙන්නේ ඩොලර් බිලියන 1කටත් වඩා අඩු සංචිත ප්‍රමාණයක්. මේ තත්ත්වෙත් එක්ක IMF ගිහිල්ලා අපිට වාහන ගන්න හම්බෙන්නේ නැහැ. මේ ගැන පැහැදිලි කරලා අපි කලින් වීඩියෝ එකක් අරන් ඇවිත් තියෙනවා. එතකොට යූත් එකේ ගරාජ් එක. ඔයා අපිව අමාරුවේ දැම්මද? අපේ වාහන හීනේ නැත්තරම නැති කරාද? ඔයා කියපු දේ අහලා මම වාහනයක් ගත්තේ නැහැ. දැන් ඉතින් මට වාහනයක් ගන්න වෙන්නේ නැහැ කවදාවත්. මේකට සම්පූර්ණ වගකීම ගන්න ඕන ඔයා. හරි. අපි මෙහෙම හිතමු. දැන් ලංකාවේ තියෙන තත්ත්වයක් එක්ක ඒ වගේම ඔයා ගාව තියෙන ආදායමත් එක්ක ඔයා ෆිනෑන්ස් එකක් දාලා වාහනයක් ගත්තත් ඔයාට මේ වාහනේ ෆිනෑන්ස් වාරියක් ගෙවන්න පුළුවන්ද? ඒ වගේම ඔයාට මේ වාහනේ ගමනක් ගිහින් එන්න පුළුවන්ද? ගොඩක් වෙලාවට COVID-19 වසංගත කාලේ ඔයා වැඩි මුදලකට ෆිනෑන්ස් දාලා වාහන ගත්තා නම් මේ වෙනකොට වාහනේ මිදුලේ නවත්තගෙන ඉන්න තත්ත්වයක් තමයි උද්ගත වෙන්නේ. අපි මේක ගණන් හදලා බලමු. ඔයාලා දීපු උත්තර තමයි මේ වීඩියෝ එක හදන්න මම පදනම් කරගත්තේ. ඉතින් අපේ channel එකේ රුපියල් 30000කට වඩා අඩු මාසික ආදායමක් ලබන 143ක් පමණ ඉන්නවා. ඒ වගේම රුපියල් 50000යි 30000යි අතර ආදායම් ලබන 120ක් විතර ඉන්නවා. ලක්ෂයට වඩා අඩු ආදායම් ලබන, ඒ කියන්නේ 50000ට වැඩි ලක්ෂයට අඩු ආදායම් ලබන 116ක් විතර ඉන්නවා. කොහොම හරි මේ ඔක්කොම කැල්කියුලේට් කරාට පස්සේ අපේ channel එක වටා එකතු වෙලා ඉන්න පිරිස ගත්තොත් 75ක් විතරම ලක්ෂයකට වඩා අඩු ආදායම් තමයි ලබන්නේ. ලක්ෂයකට වඩා වැඩි ආදායම් ලබන 125ක් විතර ඉන්නවා. ඉතින් ඇත්තටම මේ කාලේ ලක්ෂයකට වඩා වැඩි ආදායමක් තියෙනවා නම් ඔයාට ටිකක් අඩු ෆිනෑන්ස් එකකුත් ගෙවාගෙන ඒ වගේම වාහනයකුත් ඩ්‍රයිව් කරගෙන ෂේප් එකේ ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් තියෙනවා. ඉතින් යූත් ගරාජ් එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම අපි කිව්වේ ඔයා අධික මුදලකට ෆිනෑන්ස් දාලා පරණ වාහන මිලදී ගන්න එපා. ලංකාවට අලුතෙන් වාහන එන කාලෙක ඒ අලුත් වාහනයක් ගන්න. මොකද පරණ වාහනයක් ගත්තොත් මේවා කැඩෙනවා, බින්දෙනවා, මේවා හදන්න වෙනවා. මේ ගණන් වලට වාහන වටින්නේ නැහැ කියන කාරණය තමයි අපි එදා ඉඳලා ඔයාලට කිව්වේ. හරි. ඉතින් අපි පුංචි උපකල්පන කීපයක් එක්ක මේ කාලේ වාහනයක් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා පොඩ්ඩක් කල්පනා කරලා බලමු. දැන් පෙට්‍රල් ලීටරයක් රුපියල් 300 කියලා කියමුකෝ. ඒ වගේම ඔයාට ඔෆිස් එකට ගිහින් එන්න. එහෙමත් නැත්නම් දවසේ වැඩ කටයුතු කරන්න ආම් වශයෙන් පෙට්‍රල් ලීටර දෙකක් වුමනා වෙනවා කියමුකෝ. එතකොට 300 රුපියල් 600ක් ඔයාට වගේ කායකේ දවසේ ගමනක් බිමනක් ගිහින් එන්න අවශ්‍ය වෙනවා. මේක උපකල්පනයක්. මේ ගාන හදාගන්න ලේසි වෙන්න. ලීටර දෙකකින් ඇත්තටම ප්‍රායෝගිකව කායක ගමනක් බිමනක් ගිහින් එන්න අමාරුයි නේද? ඒත් කමක් නැහැ. අපි එහෙම කියලා හිතාගමුකෝ ආගාව තියෙන හොන්දටම ඉන්ධන කාර්යක්ෂමතාවය තියෙන කායකක් ලීටරයට කිලෝමීටර් 20ක් විතර යන්න පුළුවන් එකක් කියලා. හරි. ඒ ඔක්කොම එහෙම තියාගෙන අපි හිතමු ඔයාගේ කායකේ ඩේලි රන් කරන්න ඔයාට රුපියල් 600ක් ඕන වෙනවා. අපි හිතමු රුපියල් 600 ගානේ ඔයා දවස් 30ක් ගමන් ගියා කියලා. එතකොට දවස් 10කට 6000ක් යනවා. දවස් 30කට රුපියල් 18000ක් යනවා. ඒ කියන්නේ ඔයා කායකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට රුපියල් 18000ක් විතර වැය වෙනවා ඔයාගේ ගමන් බිමන් ටික ගිහින් එන්න. ඊට පස්සේ අපි ගත්තොත් ඔයා අර COVID-19 තිබිච්ච කාලේ යූත් ගරාජ් එක කියන දේ අහන්න නැතුව වාහනයක් ගත්තා කියමුකෝ ෆිනෑන්ස් එකක් දාලා. ඔයා හිතනවද මේ තියෙන මිල ගණන් එක්ක? ඒ කියන්නේ ලක්ෂ 15කට විතර තිබිච්ච ඇල්ට් එක මේ වෙනකොට ලක්ෂ 30ටත් වඩා වැඩිනේ. එතකොට තවත් ලක්ෂ 15ක් ෆිනෑන්ස් දාන්න අවුරුද්දකට දෙකකට තුනකට මේ වගේ කාලයක් ගත්තොත් අපේ හිතමු උපරිම කාලයකට ෆිනෑන්ස් එක දැම්ම කියලා. අවුරුදු 5කට ෆිනෑන්ස් එකක් දැම්ම කියලා. ඒත් ඔයාට රුපියල් 35000කට වඩා වැඩි ෆිනෑන්ස් වාරිකයක් අනිවාර්යයෙන්ම ගෙවන්න සිද්ධ වෙනවා. මේ කියන ගණන් ඔයාව බේරලා ඔයාට වාසාගත වෙන විදිහට තමයි උපරිම හදන්නේ. මේ කියපු හැම ගාණක්ම අනිවාර්යයෙන්ම මීට වඩා වැඩි.
එතකොට ඔයාට ෆිනෑන්ස් වාරිකේ අපි හිතමු අවම වශයෙන් ගෙවන්න රුපියල් 30000ක් එනවා කියලා. එතකොට ඔයාට පෙට්‍රල් වලට වියදමයි ෆිනෑන්ස් එකට යන වියදමයි විතරක් ගත්තොත් රුපියල් 48000ක් විතර යනවා සාමාන්‍ය කාර් එකක් පාවිච්චි කරන්න. දැන් මම මේ ගාණ හදපු විදියට ඔයාට මුළු මාසෙම ගමන් බිමන් ගිහින් එන්න අවශ්‍ය වෙන්නේ ලීටර් 60ක පෙට්‍රල් විතරයි. සාමාන්‍ය සෙඩාන් කාර් එක ගොඩක් වෙලාවට ලීටර් 45ක විතර පෙට්‍රල් ටැංක් කැපැසිටි එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ ෆුල් ටැංක් ගහලා තව ටිකක් ඒ කියන්නේ ෆුල් ටැංක් වගේම තවත් පාරක් පෙට්‍රල් ගහලා ඔයාට වගේ කාර් එකේ මේ මාසෙක යන ගමන් බිමන් ඔක්කොම ගිහින් එන්න පුළුවන්. ඉතින් ප්‍රායෝගිකව ඔයා මාසෙකට ෆුල් ටැංක් ගහලා මේ පොඩි ගමන් බිමන් ටිකක් ගිහින් එන්න කාර් එකක් ගන්න එක ප්‍රායෝගිකද? ඇත්තටම ප්‍රායෝගික නැහැ. ඉතින් අපේ channel එක වටා එකතු වෙලා ඉන්න මාසෙකට ලක්ෂයකට වඩා අඩු ආදායම් තියන අය අතරින් තාත්තලා ඇති, අම්මලා ඇති, පවුලේ තවත් අය නඩත්තු කරන අය ඇති. ඉතින් එතකොට මේ වගේ තත්ත්වයක් උඩ ඔයා විශ්වාස කරනවද ඔයාට රුපියල් ලක්ෂයකට වඩා අඩු ආදායමක් තිබිලා ඔයා හොඳම ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙන ඒ වගේම අඩුම ෆිනෑන්ස් වාරිකයක් ගෙවන්න තියෙන වාහනයක් අර COVID-19 කාලේ වැඩි මුදලකට මිලදී ගත්ත කියලා ඔයාට මේ වාහනේ මේ විදිහට රුපියල් 50000කින් විතර ෂේප් වෙලා නඩත්තු කරගෙන ඉන්න පුළුවන් කියලා. අනිවාර්යයෙන්ම වාහනයක් ගන්නවා කියන්නේ වියදම් අධික වැඩක්. මේ වාහනේ සර්විස් කරන්න ඕන. ඒ වගේම පරණ වාහනයක් ගන්නවා කියන්නේ අනිවාර්යයෙන්ම කාලෙන් කාලට මොනවා හරි නඩත්තු කරන්නම් වෙනවා. දැන් අමතර කොටස් වල මිල ගණන් අහස උසට ගිහිල්ලා කලින් සර්විස් එකක් කරගන්න පුළුවන් වුණා නම් රුපියල් 8000කට මේ වෙනකොට රුපියල් 16000ක්වත් වෙනවා. ඔයාට ඔයාගේ වාහනේ ෆිල්ටර්ස් ටික මාරු කරලා ඔයිල් ටික මාරු කරලා ඒ හරි විදියට සර්විස් කරන්න. ඒ විතරක්ද ඉන්ෂුරන්ස් එහෙමත් ගෙවන්න වෙනවා. ඔයා ෆිනෑන්ස් එකක් දාලා වාහනයක් ගන්නවා කියන්නේ අනිවාර්යෙන් ෆුල් ඉන්ෂුරන්ස් එකක් දාන්න වෙනවා. මේ සිස්ටම් එකේ තියෙන වැරැද්ද හින්දා ලක්ෂ 15ට තිබිච්ච කාර් එක ලක්ෂ 30ට වැඩි වුණත් එක්කම ඔයාට ගෙවන්න වෙන ෆිනෑන්ස් වාරිකේ ඩබල් වෙනවා. මේක කොයිතරම් අසාධාරණ කැත වැඩක්ද? මේ දේවල් වලට අපි එදා ඉඳලා කතා කරා. වාහන තියෙන අයත් වාහන නැති අයත් මේ හැමෝම මේ වාහන මිල වැඩිවීමත් එක්ක අන්ත අසරණ වුණා. ඒක නිසා තමයි මේ දේවල් ගැන අපි එදා ඉඳලා කතා කරේ. ඉතින් අපි එදා ඉඳලා වීඩියෝස් වලින් කිව්වා වාහනවල මිල ගණන් වැඩි වෙනවා කියන්නේ වාහන හිමියන්ටත් මේක හොඳක් නෙමෙයි නරකක් තමයි වෙන්නේ. සරල අංක ගණිතයේ තේරෙනවා නම් මේ දවස්වල වාහනයක් මිලදී ගත්තේ නැති එක කොයිතරම් නුවරට හුණු දෙයක්ද කියලා ඔයාලට තේරෙනවා ඇති. මොකද ඔයා ඒ දවස්වල මේ වගේ බර ගාණක් ෆිනෑන්ස් දාලා වාහනයක් ගත්තනම් ඔයා ගාව දැනටත් තියෙන ලක්ෂයකට වඩා අඩු ආදායමක් නම් ඔයාට මේ තියෙන ජීවන වියදම් ඉහළ යාමත් එක්ක කීයටවත් මේ වාහන පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඔයා අතින් දාලා තමයි මේ වාහන ගන්නෙ. මාස කීපයක් මේ වාහනේ ෆිනෑන්ස් එක ගෙවා ගන්න බැරි වුණාම ඔයා ගොඩක් කලබල වෙනවා. ඊට පස්සේ තැන් තැන් වල ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න පටන් ගන්නවා. අතර ලක්ෂ 5ක් දෙන්න මෙච්චර ගානේ මෙච්චර වාරික ප්‍රමාණයක් ගෙවන්න තියෙන මේ වාහනේ ගන්න කියලා හැම තැනම ඇඩ්වර්ටයිස්මන්ට් දානවා. දැනටත් ඒක වෙලා තියෙනවා. ඉතින් යූත් ගරාජ් එකත් එක්ක ඔයා එකතු වෙලා හිටියනම් ඔයා අමාරුවෙන් එකතු කරගත්ත සොච්චම් මුදල විනාශ වෙන එක වළක්වපු එකයි යූත් ගරාජ් එකේ අපි කරේ. ඉතින් ඔයාලට පැහැදිලිව තේරෙනවා ඇති මේ තත්ත්වයත් එක්ක වාහනයක් ගත්තේ නැති එක කොයිතරම් නුවණට හුරු වැඩක්ද කියලා. ඉතින් එදා ඉඳලා අපි වීඩියෝස් වල කිව්වා ඔයාට ඕන තරම් සල්ලි තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ වාහන ගන්න. මේ වගේ ආදායමක් තියෙනවා නම් කීයටවත් වාහන මිලදී ගන්න එපා කියලා අපි ඔයාලට කිව්වා. ඉතින් මේ වෙනකොට රුපියල් ලක්ෂයක ආදායමක් තියෙන කෙනෙක්ට උනත් වාහනයක් නඩත්තු කරන එක වාහනයක ගමනක් බිමනක් ගිහින් එන එක ඇත්තටම කරන්න අමාරු දෙයක් බවට පත් වෙලා තියෙනවා. හිතාගන්න බැරි විදිහට අපේ රටේ ආර්ථිකය කන පිට හැරුණේ මේ ඩොලර් එක ඉහළ යන්න දීමත් එක්ක. ඩොලර් එක ඉහළ යන්න දීම නරක වැඩක් නෙමෙයි. ඒක කරන්න ඕන වැඩක්. හැබැයි ඒක කරන්න ඕන විදියට කරන්නේ නැතුව හිතුමනා අපිට තීන්දුව తీරන ගත්ත හින්දා අද රටක් දුක් විඳිනවා. ඉතින් ඒකෙන් හින්දා ඔයාලා පාලකයෝ පත් කරනකොට ගොඩක් වෙලාවට පාර්ලිමේන්තුවට යවනකොට වෙන වෙන ශ්‍රේෂ්ඨවල උගතුන් යවන්න එපා අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුවට. ආර්ථික විද්‍යාව ගැන පුංචි හෝ අධ්‍යයනයක් තියෙන ඒ දේවල් ගැන දන්න මිනිස්සෙක් ඒ තැන් වලට යවන්න. ඉතින් කොහොම හරි අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවන්ට කියන්න තියෙන්නේ දැන් අපේ වාහන හීනෙට මොකද වෙන්නේ? ඔව් වාහන හීනේ කියන දේ අපිට පැත්තක දාන්න වෙනවා. අකමැත්තෙන් වුණත් ඒක අතාරින්න වෙනවා. වාහන වලට වඩා මේ වෙලාවේ වැදගත් වෙන්නේ අපි ජීවත් වෙන එක. එතකොට අපිට ජීවත් වෙන්න මොනවා හරි ආදායම් හොයාගන්න ඕන. මේ ලංකාව ඇතුළේ ජීවත් වෙනවා නම් ඔයාට කරන්න පුළුවන් එකම දේ තමයි ඔයා ගාව මුදල් තියෙනවා නම් මොනවා හරි දේවල් කරලා පුළුවන් තරම් ඩොලර් වලින් earn කරන්න බලන්න. ඒ වගේ ඩොලර් වලින් උපයනවා නම් ඔයාට යම් තාක් දුරට survive වෙලා ඉන්න පුළුවන්. මේ හැම අර්බුදයකටම හේතුව වෙන කවුරුත් නෙමේ මේ රට පාලනය කරන පාලකයෝ. ඉතින් මේක තමයි ලංකාවේ තත්ත්වය. ඒ වගේම මම විශ්වාස කරනවා ඔයාලා අපිත් එක්ක තරහ නැතුව ඇති මේ දේවල් මේ විදියට සිද්ධ වෙච්ච එකට. මේක වගකීම සම්පූර්ණයෙන්ම මේ වර්තමාන පාලකයෝ ලපා ගන්න ඕන.
ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් දැන්ම subscribe කරන්න යූත් එකේ garage එක. තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.